There's a track. Even Billy Goat shows that there's a lower track onto the left. Oh yeah, I didn't even see that. අර අපි ට්‍රක් එක පටන් ගන්න ඇවිල්ලා ඉන්නේ මුලින්ම ටයර් ඩිෆ්ලේට් කරා ඉතින් මම පොඩ්ඩක් වාහන ටික ගැන කියන්නම් මෙන්න මේනක ඉන්නවා මේනකේ වාහනේ තියෙනවා මෙතන හතර ඉවර නෑ තාම හදාගෙන යන ගම ඔව් පාර යන්න පුළුවන් වෙන හදාගත්තා ඔව් ඊට පස්සේ මගේ වාහනේ මෙතන පිටිපස්සේ ඊට පස්සේ මේ තියෙන අනුජගේ වාහනේ එයා තාම ටයර් ඩිෆ්ලේට් කරනවා And there you go. This is Jason. Hi, guys. that's Jason's vehicle over very there. Very well built petrol. Yeah. So. Lots of work here. Done. Yeah. That's a beautiful work. So, අපි මේක අපි කලින් කරපු ට්‍රක් එක භාගයක් විතර. ඉතින් අපි මුලින්ම අද යනවා මෙහෙ රුඩට ගිහිල්ලා අපි කලින් කරපු තැනකට ටී පොට් එක කියලා එතන කියන්නේ දැන් අපි කැමති වුණ තැනකට කැමති වුණ තැනකට එදා අපිට හවසක සෙට් වෙන ඔයගොල්ලන්ට සමහරට මතක ඇති ඉතින් අපි ඒක මුලින්ම කරලා අපි බලනවා තව එක්ස්ප්ලෝර් කරන්න අපි ගියපු නැති තැන් වලට නේ එහෙනම් යමු නේ we've been to tea pot yeah and it's pretty good actually yeah no, that's why I asked Danika to bring on the Prado as well yeah I'd love to do that one and the other one next one we're going It's a top of a hill, but we haven't been there, so okay. Yeah, this is the first time. You need to find the track as well on that one. So apparently it's a lookout, but I don't know. I haven't been there. Okay. Yeah, all the other tracks, all right, but no, very challenging though. Mm, for us. Yeah. But the teapot was good. Okay. So yeah, let's do that first. Let's try that. Thank you.
Jason.
අපිට පොඩි අවුලක් කරලා දෙනවා මේ ජේසන්ගේ වාහනේ මේ ටයර්කේ බීඩ් එකෙන් හුලන් ලීක් වෙනවා මම හිතන්නේ මේ කලින් ට්‍රිප්ස් වල වැලි ගිහිල්ලා මොනවාරි වෙලා දැන් අපි මේ පොඩ්ඩක් බීඩ් එක ක්ලීන් කරන්න හුලන් අඩු කරලා බීඩ් එක ඇතුළට තල්ලු කරලා ක්ලීන් කරන්න යන්න මේකෙන් පිල්ෆිල් කරගන්න We got rice, bread, beautiful. Lamb, fish. Beautiful. You'll probably be able to find a bush turkey if you want. Bush turkey. Can you pass me that plate? Bush turkey. Oh, water. He's organized, huh? අපි දැන් දවල්ට මං හිතන්නේ කණ්ඩ යන්නේ දැන් වෙලාව නැහැ 11 මාරයිද විතරනේ. ආ ඒ වගේ. 11 මාරට විතර. තේ හැදුවා 12 කාලා. 12 කාලාද? ආ එහෙනම් හරි කනේ. සම්බෝල තියෙනවා ಜಾති දෙකකින්. ෆ්‍රෙෂ් කොකොනට් මේක නිකන් කොකොනට් මේක. Nice. That's fresh coconut and normal coconut. Desiccated. Fish curry. Fish curry. Brinjal. Eggplant. Eggplant, eggplant, whatever you call it. Yeah. Lamb. And lamb. And the rice. Yeah. Yeah, fish. Right. And bread. Mm. And bread in two varieties. Wholemeal and white. Got you whole there. Wholemeal and white. Wow. It's good. It's good. Wow. All right, let's get into it. Let's get into it. All right, Jason. You start. Plates තියෙනවද බලන්න නැත්නම් I got paper plates. අම්මෝ ගායි බැට් එක. සෙට් එක මෙහෙම තියෙනවා. අපි ගෙනත් හිතලා. Thank you sir. I got paper plates. Yeah, paper plates. Danica's missing all this. Yeah, sure. Easy! That way, Jason. That way, wait. Yep. Go straight. Yep, straight.
That's it. Slow. Easy. Yeah. I have a great machete.
can go that way. Maybe this line is a bit too hard. That's where I went. Go to your left, yes, sir. Go to your left. Turn left. Not going to turn it back. Turn left. Yeah. Go left, yeah. Keep going that line, yeah. යන්න බැරි වෙච්ච ලුක් අවුට් එකක් තියෙනවා මේ ලුක් අවුට් එකට යන්න එතනට යන්න මේ මෙතනින් ලෙෆ්ට් එකට දාලා යන්න තියෙන්නේ බලමු යන්න ඉට් ලෙෆ්ට් හියර්
You go, Jason. Come again? No, no, I was talking to Jason. ටීප් කන්දක් ඒක තමා මං හිතන්නේ මේ පැත්තේ තියෙන උසම කඳ මුදුනට අපි වරන් යන්නේ. Okay, no worries. මේනක මුලින්ම යනවා උඩට. බේසිකලේ මම හිතන අංශක 45කට ලඟ වෙන ඇන්ගල් එකක් තියෙනවා කන්දේ. There's some sharp rocks up here. Okay. ගිල බලමු. I'm stopped at the top. දැන් ඇවිල්ලා ඉන්නේ මෙතන මේ අපිට ගිය පාර එන්න බැරි වුණා මෙතනට. මෙතන මේ හරිය තියෙන උසම පොයින්ට් එක මේ. උසම තැන මෙතන ටිකක් එන්න අමාරුයි. කට්ටියක් ඇවිල්ලා දැන් හරවගෙන ගියා මේ ලොකු කන්දක් තියෙන නගින්ද. මෙතනට ඇත්තටම මේ මුහුද ඊට පේනවා. ඕ මේ පැත්තේ මුහුද පේනවා, එහා පැත්තෙන් ගෝල් කෝස්ට් සිටි එක පේනවා. අර ඔකුණ මෙන්න මේ හරියෙන් පේනවා සමහරට මේ මුහුද. ඊට පස්සේ වාහනේ වහලට නැග ගහම පේනවා ගිල බලන් ගෝල් කෝස් සිටි එක පේනවා.
දැන් මේ ඔයගොල්ලන්ට පේනවද දන්නේ මෙන්න මේ ගස් ඇතුලෙන් එහා පැත්තේ පේන්නේ ගෝල් කෝස් සිටි එක අර මේ පැත්තේ මුහුද දෙකටම ඉතින් මේ මරු ස්පොට් එකක් ඉන්නේ කට්ටිය පල්ලෙයා මේ ඉතින් අපි දැන් මෙතන පොඩ්ඩක් වටේ බැලුවා ෆොටෝස් ටිකක් ගත්තා දැන් ආයි පල්ලෙහාට යමක් තියෙන්නේ නේ ඔව් යන්න තියෙන්නේ හා
This one's easy. No, you never did. I'll do that, I think. අදාවි පොඩි ෆන් දවසක් ගත කරා. අද ඇත්තටම හොඳයි. අද කට්ටිය වැඩි හිටියෙත් නෑ. ගිය පාර වගේ කට්ටිය වදින්න උනේත් නෑ. අද කට්ටිය හිටියෙම නෑ. අද හිටියෙම නෑ. ලොง වීකෙන්ඩ් එක නිසා මං හිතන ගොඩක් කැම්පින් යන්න ඇති. එහෙම වෙන්න ඇති. අද මේ මොකද කොල්ල දෙන්නෙක් සෙට් කරන උන් දෙන්නත් එක්ක කතා කර කර ඉඳලා තමයි වෙලා ගියේ. Jason, how was the day? Fantastic. Really enjoyed it. Yeah. Nice tracks. It's better, hey? It's a beautiful tracks. Yeah, the hill climb was really fun. Yeah. Going down it was going up was fine. Going up was fine, but going down was scary, yes. But and on the whole, we had a really good time. Even the teacup was good, eh? I love the teacup, yeah. Actually, which reminds me, we should go on and get another cup of tea. We had one. This is Nishan. Special thanks to the camera guy. Yeah, special thanks. Thank you. So, we're going to go to my place. I love your food too, my bro. Have a cuppa. Lamb was so good. Have a cuppa. Let's have a cuppa. Yeah, we'll have a cuppa. Yeah. Okay. I just need to stop at the petrol station. Yeah. Pump up the tires. Pump up the tires and then go to my. Yeah. Then api track එක ඉවරයි. හත්තියම කිසිම ප්‍රශ්නයක් නැහැ කියලා හිතනවා. අතුරට එක ගිහිල්ලා බලන්න ඕනේ. අපි නිකන් අර ෆන් එකට වෙනසකට කියලා මේ ට්‍රක් එක ආවේ නේ. ට්‍රක් එක අනිත් එක මට මගේ වාහනේ ටෙස්ට් කරන්න ඕන වුණා. ෆුල් ට්‍රක් එකම සේ බාස් දාගෙන මොකුත් මේවා කරා වෙනසක් කරේ නැහැ. අපි පාර යන විදිහටම ගියේ. කිසි දුකක් වුණේ නැහැ. ඔක්කොම හොඳට තිබුණාද? අද කට්ටිය හිටියේ නැහැ ගොඩක්. මේකින්ද අපිට අර නැවතිලා ඉන්න මොනවත් නැහැ. අපි ලැසියක් කරා. කට්ටියම හොඳට enjoy කරා. අපි මේ ට්‍රක් එක මේ සතියේ කරන්න හිතුවේ මේ පොඩි ට්‍රයිල් එකකට. මොකද අපි ට්‍රයිල් එක කියන්නේ ස්පෙෂලි මේනකේ වාහනේ. මේ තමයි මේනකේ වාහනේ හැදුවට පස්සේ හොඳ ෆෝර් වීල් ට්‍රක් එකක් දාපු පළවෙනි සැරේ. ඉස්සෙල්ලා බීච් ට්‍රක් එකක් කරේ ෆ්‍රේසර් වල. ඊට පස්සේ දැන් මේක තමයි බීච් ඩ්‍රයිව් කරන්නේ අරක. අරක බීච් ඩ්‍රයිව් යන නිසා මේක අර ෆ්ලෙක්ස් එක මොනවද අරවා මේව බලන්න. ඇත්තටම හොඳට perform කරා වාහනේ. ඉතින් ඔක්කොම හරියට සිද්ධ වුණා. හොඳට වුණා. එහෙනම් අපිටම ජය වේවා. ජය වේවා.